ඉතින් ඔන්න දැන් වෙලාව 4:45යි. දැන් යන්න හදන්නේ ෂූටින් වලට. ඉතින් අද මොකද වෙන්නේ කියලා බලමු. ඉතින් ඔන්න අදත් තියෙන්නේ මේ කිට් එකමයි. මොකද මගේ චරිතය හැම වෙලේම මෙතන ඉස්සරහට කන්ටිනියු වෙන්නේ මේ විදිහට. ඉතින් අද පොඩි දෙයක් තියෙනවා. ඒ කියන්නේ අද යුද්ධයක් වගේ සීන් එකක් ඇති. මොකද මේ අද මේ ඔක්කොම මේ නිකන් වෙඩි බෙහෙත් වගේ නිකන් පේන්න. ඒ කියන්නේ දූවිල්ල වැදිලා වගේ පේන්න. අනික නියපොතු ඔක්කොම පොඩ්ඩක් කළු කරලා වගේ දේවල් කරා. ඉතින් මේ මේකප් සෙෂන් එකෙන් ඊට පස්සේ බලමු අද ටික උදේම වගේ ෂූට් එක තියෙන්නේ. ඉතින් මේ ලස්සනට ඉර පායලා තියෙන්නේ. මේ වටේම කඳු තියෙන්නේ. ඉතින් ලස්සන ලොකේෂන් එක. ඉතින් අද දවසේ තියෙන සෙෂන් එක විශේෂ දෙයක් වුණොත් ඔයාලට හොඳයි. ඉතින් වීඩියෝ එක ලස්සන වෙනවා. ඉතින් බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. ඒ වගේම තමයි ඊයේ දාපු ලොග් එකේ තියෙන හයිකින් එක මාරම ලස්සන හයිකින් එක. ලස්සන පරිසරයක් ඒකේ තියෙනවා. ඉතින් ඔයාලා බලන්න. ඉතින් කොණ්ඩේ ඔක්කොම මේ සනිකරම මේ ජෙල් නාවල තියෙන්නේ. ඉතින් මේ ඒවා බලන්න. ඉතින් අනිත් අයට බලන්න ෂෙයා පාරක් දාන්න. ඉතින් අද දවසේ ලොග් එකත් එක්ක ඉන්න. බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔන්න තාම ෂූට් එකක්වත් ෂූට් කරේ නෑ. මේ තව ෂූට් කියන්නේ අද සෙෂන් එකයි තියෙන්නේ. ඉතින් මේ ෂූට් එක ඉවරන ගමන් තියෙනවා යුද්ධයක පොඩි ඒ කියන්නේ යුද්ධයක් තියෙනවා. ඒකේ පුණු වීම් ටිකක් තියෙනවා. ඒ ටික වුණාම අද දවස් ෆිනිෂ් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි ආයෙ යනවා මේ හොටල් එකට. ඉතින් බලමු කොහොමද යුද්ධය කියලා. යුද්ධය ගැන පොඩ්ඩක් බලන්න ආසාවෙන් ඉන්නේ. බලමු කොහොමද වෙන්නේ කියලා. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න.
ඉතින් ඔන්න 4 වෙනි දවසෙත් ෂූටින් ඉවරලා හැබැයි තව අපිට පොඩි පැට්‍රිස්සයක් යනවා මොකද්ද මේ ගන්නයක් යූස් කරන්නේ කොහොමද කියලා දෙනවා මෙතන. ඉතින් මොකද හෙට ෂූටින් එක තියෙන්නේ මම හිතන්නේ ඒ කියන්නේ යුත් එක සීන් එකක් තමයි හෙට තියෙන්නේ. ඉතින් අද තියෙනවා කියලා හිතුවට අද තිබ්බේ නැහැ. ඉතින් ගන්න එක යූස් කරන්නේ කොහොමද කියලා මෙතන වෙනවා. ඉතින් ඒකෙන් පස්සේ අපි ආයෙත් හොටෙල් එකට යනවා. ඉතින් මම ලොග් එක මෙතන ඉවර කරන්න හදන්නේ. ඉතින් ඔන්න ඔහම තමයි day 4 එක අපේ ෆිනිෂ් උනේ. ඉතින් ලොග් එක බලන්න ෂෙයා පාරක් දෙන්න අමතක කරන්න එපා අනිවාර්යෙන්ම. ඉතින් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. තාමත් චීල්බ්‍රෝ මලියා page එක YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් හෙට උදේ ආය හම්බෙමු අලුත් දවසකින්. ඉතින් මම මෙතනින් නවතිනවා. ඉතින් bye.